Introducing Litra Home Delivery app. Simply download our Litra Home Delivery app from Google Play Store or Apple App Store and select your product with the nearest dealer location. Litra Home Delivery. Just made easy. සාදරයෙන් පිළිගන්නවා කුක් විත් මොහන් YouTube channel එකට. අදත් මම ඔයගලන්ට බර්ගර් බන් එකක් හදන හැටි තමයි කියලා දෙන්න හදන්නේ. මේක විශේෂත්වයක් තියෙන්නේ අද මම මේ බර්ගර් බන් එක ස්පයිසි බර්ගර් බන් එකක් තමයි හදන්නේ. ඒ සඳහා මට අවශ්‍ය වෙනවා බන් එකක් අවශ්‍යයි. ඒ වගේම අබ ක්‍රීම්, කොච්චි, ලුණු කුඩු, ගම්බිරිස්, බටර්, ලූණු, සුදු ලූණු, ඉඟුරු, පාස්ලි, විතර සුදු මද, සෝයා සෝස්, චීස්, එළවලු තෙල් සහ අඹරා ගන්න ලද කුකුල් මස්. ඔන්න ඔය ටික තමයි මට අද අවශ්‍ය වෙන්නේ අපේ බර්ගර් බන් එක සාදා ගැනීම සඳහා. අපි දැන් බලමු කොහොමද මේක හදන්නේ කියලා. රයිට් දැන් අපි බර්ගර් එක හදා ගන්න තමයි හදන්නේ. මම මුලින්ම කුකුල් මස් ටික අපි භාජනයට දා ගන්නවා. ඒ වගේම ලුණු කුඩු සහ ගම්බිරිස්, ඒ වගේම සෝයා සෝස්, ඒ වගේම ඉඟුරු, සුදු ලූණු, ලූණු, කොච්චි, සහ පාස්ලි. ඔය ටික හොඳට කලවම් කරගන්න. ඒකම අපි එකතු කරගන්න ඕනේ විතර සුදු මදේ. දැන් අපි මේ මිශ්‍රණය හොඳට අනාගත්තා. දැන් මේ ඕගලන්ට මේ මිශ්‍රණය පොඩ්ඩක් දියයි කියලා හිතුනොත් මේකට පාන් පිටි ටිකක් එකතු කරගත්තට ප්‍රශ්නයක් නැහැ. ඊපස්සේ මේ වගේ බෝලයක් ආකාරයෙන් මේක හදාගන්න මුලින්ම. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ ආකාරයට අපේ බර්ගර් එක හදාගන්න. දැන් අපේ බර්ගර්ස් දෙකක් අපි හදාගත්තා. දැන් අපි මේක ග්‍රිල් කරගමු. පෑන් එක තෙල් ටිකක් දාලා මේක ග්‍රිල් කරගන්න ඕනේ. ඊට පස්සේ අපිට තියෙන අපේ බර්ගර් මේක හදලා ඉවර කරන්න මම ඉස්සෙල්ලා මේක ග්‍රිල් කරගෙන ඉන්නම්. තෙල් ටිකක් එකතු කරගන්න ඉස්සෙල්ලාම පෑන් එකට. දැන් බර්ගර් එක හොඳට ග්‍රිල් වෙලා තියෙනවා. මම මේකට චීස් කෑල්ලකුත් මෙහෙමම දාන්න. දැන් මේ බර්ගර් එක හොඳට ග්‍රිල් වෙලා තියෙන්නේ. ඒකට උඩින් මම චීස් කෑල්ලකුත් දැම්ම එහෙමම දිය වෙන්න. දැන් මම මේක බා ගන්නවා. දැන් අපිට තියෙන්නේ අපේ අවසාන කොටස තමයි තියෙන්නේ. දැන් බර්ගර් එක හදලා අමුත්තන්ට පිළිගන්නන්න තමයි අපිට දැන් තියෙන්නේ.
අපේ ස්පයිසි චිකන් බර්ගර් එක දැන් හදලා ඉවරයි. ඕගොල්ලන්ට ලේසියෙන්ම ගෙදරදී මේ වගේ චිකන් බර්ගර් එකක් හදාගන්න පුළුවන්. ඔයගොල්ලෝ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. මතක ඇතුව channel එක subscribe කරන්න.